පොඩ්ඩක් ගන්න. මෝහිනි අක්කේ මං ගාව සල්ලි නන් නෑ. ඔප්පෝ මේ දීපේ ළමයා මේ වගේ සල්ලි නැති ගණන් ළමයා වල ගන්න දීලා තව පොඩ්ඩක් මහසුන් අයගෙන් බැනුම් අහන්න වෙන්නේ මටනේ. ඊයු ගොඩයා. මම යනවා යන්න. තමුසෙට කෙල්ලෙක්වත් සෙට් වෙන්නේ නැත්තේ සල්ලි නැති නිසා. ආයෙ නම් මගෙන් සල්ලි ඉල්ලන්න එපා. මේ අන්තිම රුපියල් 100. හරි හරි මට තියෙන ගාලක දෙන්නම් ඉතින්. තමුසෙට මොනවාද තියෙන්නේ කියනවකෝ. අඩුම තරමේ සල්ලිවත් තියනවද? ඇත්ත ඇත්ත ඇත්ත. ඇති නතර කරන ඕක. සල්ලි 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 කටේ තියෙන්නම සල්ලි ගැන. මට සල්ලි නැති නිසානේ මේ ඔක්කොම තියා ගන්නවා තමුසෙලාගේ සල්ලි. මම යනවා යන්න. ඔය උඩ දාගෙන ගියාට හවස වෙද්දි ආයෙ ගෙදර එනවා. අතේ සල්ලි නෑනේ. වදනින් කපන්නේ බෙල්ල ඉන්න විදිය ගැන කට්ටිය දෙන්න එනවා විධාන මොන සම්බන්ධෙක හිටියත් මට මාව තමයි ප්‍රධාන රැප් කියන්නේ රචනාවක් මං වාක්‍ය උදාන පොඩි පන්තිය උන් නැගිට්ටේ නින්ද නැතුව නිදාන මං රංජිගේ පුතා රංජි. මේ ටොපියක්වත් කන්න අතේ සල්ලි තිබ්බේ නැති එක්කෙනා කොහොමද අර CBR එකකින් එන්නේ? ඒකනේ. මිනිහා මොකක්ම හරි වෙනම ලයින් එකක් ගහලා තියෙනවා. ආ සුදු නෝනලා දෙන්න කොහෙද මේ යන්නේ? කාගේද ඔය බයික් එක? මේ බයික් එක මගේ.